ආයුබෝවන්, අපේ සිංගල් මැෂින් එකේ ජාති දෙකක් තියෙනවා. එකක් ස්පීඩ් කන්ට්‍රෝල් එකයි නෝමල් මැෂින් එකයි. මේ තියෙන්නේ ස්පීඩ් කන්ට්‍රෝල් එක. එතකොට අපේ ෆැසට් එක ගත්තොත් නෝමල් ෆැසට් එකයි චීටා ෆැසට් එකයි දෙකක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ චීටා ෆැසට් එක. චීටා ෆැසට් එකේ නෝමල් ෆැසට් එකේ ඔයගොල්ලන්ට වර්නියර් කැලිපර් එක දාලා මාකින් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එතකොට අපේ සිංගල් මැෂින් එක තමයි දැන් ඔය පේන්න තියෙන්නේ. ඊට පස්සේ ඩබල් මැෂින් එක. ඒකෙත් ෆැසට්ස් දෙකක් හම්බ වෙනවා. ඊට පස්සේ ඩුවල් ඇක්සල් මැෂින් එක. ඊට පස්සේ මේ ෆැසට් එකේ ඕනම එකක නෝමල්ද චීටා කියලා නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් වර්නියර් මාකින් එක වෙනම මාක් කරලා ඔයගොල්ලන්ට ලබා දෙන්න පුළුවන්.